Hey there. Subscribe to my channel. And also press this bell icon. බාන 23 වෙනි ප්‍රශ්නේ බාන පිටු අංක 14 23ද බලන්න. ටග්ගල කවුරු හරි කියන්නේ මට ඉක්මනට. පිටු අංක 14 23ද ඔව් හෝ නැහැ. ඉප ටග්ගල කවුරු උදව් කරන්න ඉක්මනට. කියන්නේ ටග්ගල කියන්නේ 23 කරලාද? 14 22. alright. පිටු අංක 14 22 කරලා දෙන්නේ. හරි. එතනින් පස්සේ කරලා නැහැ. හරි මෙහෙන්ද අපි පොඩක් මතක් කරගමු ආයේ මුලින් ඉඳන් ලුණු කර්මාන්තය පිළිබඳව ඔක්කොම මෙහි බාහිර කතාවට අවධානය යොමු කරන්න එපා. හරිද? ලුණු කර්මාන්තය පොඩ්ඩක් බලා ගන්න මේ පැත්ත. ලුණු කර්මාන්තය කියනකොට අපිට සෑම ආහාරයකටම වගේම ඒ වගේම ආහාර කල් තබා ගැනීමෙන් ප්‍රධාන ද්‍රව්‍යයක් විදිහට ගන්න පුළුවන් ලුණු. හරිද? එතකොට එහෙනම් මේ ලුණු නිෂ්පාදනය කරනවා ප්‍රධාන ආකාර දෙකකට. එක ආකාරයක් තමයි හොඳට බලන් ගන්න ලේවා ලුණු. තව එකක් ආකර ලුණු. එතකොට එහෙනම් ලුණු වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ලේවා ලුණු අනිත් එක ආකර ලුණු කියලා. අමත කොටස් කට්ටියට මතක් කරලම ගන්න. ලේවා ලුණු කියන එක නිෂ්පාදනය කරලා ගන්න සුවිශේෂී ක්‍රමයකට. හරිද? හම්බන්තොට පුත්තලම වගේ ප්‍රදේශවල මුහුදු ජලයෙන් වතුර පොම්ප කරනවා මෙන්න මේ විදිහට තටාකයට. හරිද? බලා ගන්න ටිකක් විශාල තටාකයකට පොම්ප කරන්නේ. මේ තමයි විශාල තටාකය. ඊට පස්සේ විශාල තටාකයෙන් පොම්ප කරනවා තවත් කුඩා තටාකයකට. හරිද? මේ තියෙන්නේ මධ්‍යම තටාකය. මධ්‍යම තටාකයෙන් ජලය පොම්ප කරනවා තටාකය කියන එක. එතකොට මම මේ දැන් පැහැදිලි කරන හදන්නේ මොන ලුණුද මේ? ලේවා ලුණු ගැන තමයි මේ පැහැදිලි කරන්න හදන්නේ. එතකොට ලුණු ලේවායක් අපිට දකින්න හම්බ වෙනවා එකක් තමයි පුත්තලම තව එකක් හම්බන්තොටගේ ප්‍රදේශවල. දැන් ඔයාලා මාත් එක්ක තර්ක කරනවා සර් ඇයි මේගමුවේ මුහුදු තියනව නේද? ඇයි මේගමුවේ ලුණු නිෂ්පාදනය කරන්න නැති කියන ප්‍රශ්නයක් එනවා. මේගමුවේ ලුණු නිෂ්පාදනය කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. හේතුව තමයි මුහුද තිබ්බ ඵලයටම අපිට ලුණු නිෂ්පාදනය කරන්න බෑ. හරිද? ඒකට පාරිසරික සාධක කීපයක් අවශ්‍යයි. ප්‍රධාන පාරිසරික සාධකය තමයි වසර මුළුල්ලේම වර්ෂාව තියෙනවා නම් මේක සාර්ථකව කරගන්න බෑ. එතකොට පුත්තලම හම්බන්තොට කියන ප්‍රදේශවල අවුරුද්දකට මාස 6ක් විතර තියෙනවා දීර්ඝ නියන් සමයක්. ඒ වගේම වියලි සුළඟක් තියෙනවා. හැබැයි අපේ මීගොම් ප්‍රදේශවල මොකද වෙන්නේ? මෙහෙම දීර්ඝ නියන් සමයක් දකින්න හම්බ වෙන්නේ නැහැ. සමහර කාලවලදී වහිනවා, සමහර දවස්වල පායනවා. ඒ නිසා දීර්ඝ නියන් සමයක් දකින්න හම්බෙන්නේ නැහැ. හැබැයි පුත්තලම හම්බන්තොට ප්‍රදේශවල දකින්න හම්බ වෙන විශේෂත්වය තමයි එක දිගට දීර්ඝ නියන් කාලයක් තියෙනවා. අන්නේ දීර්ඝ නියන් කාලෙට මොකද වෙන්නේ? මුහුදින් ජලය පොම්ප කරනවා විශාල තටාකයට. හොඳට බලා ගන්න මේ සිද්ධාන්තය. විශාල තටාකයට පොම්ප කළේ වෙලා මේ විශාල තටාකය තුල ලුණු සාන්ද්‍රණය කී ගුණයක් කරනවද? දෙගුණයක් කරනවා. ලුණු සාන්ද්‍රණය දෙගුණයක් කරනකොට මේකේ අවශ්‍ය වෙනවා කැල්සියම් කාබනේට්. ඊට පස්සේ කැල්සියම් කාබනේට් මේක අවශ්‍ය වුණාට පස්සේ මේ වතුර ටික පොම්ප කරනවා මධ්‍යම තටාකයට. මධ්‍යම තටාකයේ ලුණු සාන්ද්‍රණය තියෙනවා කී ගුණයක්ද? 4 ගුණයක් දක්වා තියා ගන්නවා. හරිද? 4 ගුණයක් දක්වා මේක තියා ගන්නවා. ඊට පස්සේ මේකෙදි අවශ්‍ය වෙනවා මෙන්න මේ ද්‍රව්‍යය. ජිප්සම් කියන ද්‍රව්‍යය. හරිද? එතකොට මේකේ මොනවද අවශ්‍ය වුණේ? කැල්සියම් කාබනේට්. මම ආයෙ අඳින්නම් මේක. කැල්සියම් කාබනේට් මේකේ අවශ්‍ය වුණා. මේකේ ජිප්සම් අවශ්‍ය වුණා. හරිද? ඊට පස්සේ ලුණු සාන්ද්‍රණය 10 ගුණයක් වෙනකොට කුඩා තටාකය තුල අපි ලුණු නිෂ්පාදනය කරගන්න පුළුවන්. එතකොට එහෙනම් මම ලුණු නිෂ්පාදනයේ අවස්ථා ටික පැහැදිලි කරා. මම මීගොම් ප්‍රදේශය තුල ලුණු ලේවාක් නිපදවන්න බැරි හේතුව ගැන ඔයාලට පැහැදිලි කරා. ඇයි? මීගොම් ප්‍රදේශය තුල දීර්ඝ නියන් සමයක් දකින්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම
ලුණු නිෂ්පාදනය කරනවා නම් ඒ කියන්නේ ලේවා ලුණු ක්‍රමයේ යටතේ හම්බන්තොට ප්‍රදේශයේ තියෙනවා වැලි සහිත පසක්. හරිද? මැටි සහිත පසක් තිබ්බොත් මොකද වෙන්නේ? මුහුදේ පොම්ප කරන වතුර ඔක්කොම මොකද කරන්නේ? උරා ගැනීමක් කරනවා පොළවට. පසන් මැටි පසට උරා ගන්නවා. එතකොට මොකද වෙන්නේ? ලේවාය වතුර මට්ටම ශීඝ්‍රයෙන් පහළ යන්න පටන් ගන්නවා. ඒ නිසා කරන වැඩේ වැලි සහිත පසක් තමයි ඕන වෙන්නේ මොන නිෂ්පාදනය කරනද? ලුණු නිෂ්පාදනය කරන්න. හම්බන්තොට පුත්තලම වගේ ප්‍රදේශවල මේ වැලි සහිත පසක් තියෙන නිසා මේ කාර්යය වඩාත්ම පහසුවෙන් කරගන්නට පුළුවනි. එතකොට එහෙනම් මම ගත්තේ පුත්තලම හම්බන්තොට ප්‍රදේශ සඳහා ලුණු ලේවායක් සෑදීමේදී අවශ්‍ය කරන ප්‍රධානම සාධක ගැන පැහැදිලි කරේ. එතකොට මේ හදන්නේ ලේවා ක්‍රමයේ යටතේ. ඒ කියන්නේ කොහොමද? පළවෙනි තටාකයට මුහුදේ වතුර පොම්ප කරලා ලුණු සාන්ද්‍රණය දෙගුණයක් වෙනකන් තියලා කැල්සියම් කාබනේට් එක අවක්ෂේප කරගන්නවා. ඊට පස්සේ ලුණු අරන් යනවා කිවෙනි තටාකයටද? දෙවෙනි තටාකයට අරන් යනවා. මෙන්න මේ දෙවෙනි තටාකයට අරන් ගියාට පස්සේ ඒකෙදි අවශ්‍ය වෙනවා. එනතම් මධ්‍යම තටාකයේදී ජිප්සම් අවක්ෂේප වීමක් සිදු වෙනවා. හරිද? ලුණු සාන්ද්‍රණය කී ගුණයක් වෙනවද? 4 ගුණයක් වෙලා. ඊට පස්සේ ලුණු අරන් යනවා කිවෙනි තටාකයටද? තුන්වෙනි තටාකයට කුඩාම තටාකයට අරන් යනවා. අරන් ගියාට පස්සේ මොකද වෙන්නේ? අන්න ඒකේ හම්බ වෙනවා මොනවද? ඝන තත්ත්වයේ ලුණු. ඒ වගේම ඕකේ හම්බ වෙනවා අපිට උඩ දියරයක්, මැග්නීසියම් තියෙන දියරයක් හම්බ වෙනවා. මේකට අපි කියනවා කාරම් දියරය කියලා. කාරම් දියරය තිබ්බොත් එහෙම ලුණු තිත්තරසක් එනවා. ඒ නිසා මැග්නීසියම් අවක්ෂේප වෙන්න කලින් ටක් ගාලා ලුණු ටික මොකද වෙන්නේ? කුළු ගෙඩියකින් ගහලා කැට වෙන් කර ගැනීමක් කරනවා. වෙන් කළා කඳු ගහලා තියෙනවා මාස 5ක් 6ක් යනකම් මැග්නීසියම් ලවණ තියෙනවා නම් ඒක ලුණු වලින් මොනවා වෙන්නද? අයින් වෙන්න. මැග්නීසියම් ලවණ තිබ්බොත් ලුණු තිත්තරසක්කින් යුක්ත වෙනවා. හරිද? මෙන්න මේ විදිහට එහෙනම් තමයි මොකද වෙන්නේ? ලුණු නිෂ්පාදනය ශ්‍රී ලංකාව තුළ සිදු කරන්නේ. හරිද? මේවට කියන මොන ලුණුද එහෙනම්? ලේවා ලුණු කියලා කියනවා. හරිද? තව ලුණු නිෂ්පාදනය කරන මොනවද එහෙනම්? ආකර ලුණු. ආකර ලුණු ප්‍රධාන වශයෙන්ම හදන්නේ අපිට හදන්න කියලා දෙයක් නැහැ. ඔයාලා දන්නවා පෘථිවියට උල්කාපාතයක් කඩාපාත් වුණයි කියලා කියන දැනට අවසර සෑහෙන කාලයකට පෙර. ඔය සෞදි අරාබිය, ඕමාන්, දුබයි වගේ ප්‍රදේශවලට තමයි මේ කඩාවැච්ච උල්කාපාත කැබැල්ල වැලි වලින් සමන්විතයි කියලා තමයි කියන්නේ. ඒ වගේම මොකදනේ ඒ උල්කාපාතයට යට වුණා කියනවා ඒ ප්‍රදේශීය ඩයිනෝසර් ටික. ඉස්සර පෘථිවියේ තිබ්බ ශාස්ත්‍රීය ප්‍රදේශය තමයි අද වර්තමානයේ කාන්තාර බවට පත් වෙලා තියෙන්නේ කියලා පොත්පත්වල සඳහන් වෙනවා. එතකොට මේ ප්‍රදේශවල හිටිය ශාක්‍ය සහ සත්ත්වජාව පොළොව යටට ගිහිල්ලා අධික උෂ්ණත්ව සහ පීඩන හේතුවෙන් ඒගොල්ලන්ගේ දේහය අද පොසිල බවට පත් වෙලා අද ඒව ඉන්ධන විදිහට භාවිතයට ගන්නවා. මොන ඉන්ධන විදිහටද එහෙනම්? පොසිල ඉන්ධන විදිහට. හරිද? මේ පොසිල ඉන්ධන වල තියෙනවා පෙට්‍රල්, ඩීසල්, භූමි තෙල්, ඒ වගේම තා මොනවද? ගල් අඟුරු අපි භාවිතයට ගන්නවා. මේ පොසිල ඉන්ධන තමයි මේ භාවිතයට ගන්නෙ. එතකොට ඒ වගේම ඊළඟ අවස්ථාව තමයි හොඳට අහන්න කතාව. මුහුද තිබෙන ප්‍රදේශවල අන්න ඔය මුහුද තියෙනකොට මොකදනේ? ඒ ප්‍රදේශවලින් වෙච්ච සුවිශේෂම සංසිද්ධිය තමයි ජලය වාෂ්ප වෙලා ගියා, ලවණ ටික ඉතුරු වුණා. අද වැලි අයින් කරනකොට දියමන්තිය වගේ දකින්න හම්බෙලා මොකක්ද එහෙනම්? මේ ලුණු ටික මිදිලා තියෙනවා. ඒ තමයි මොන ලුණුද එහෙනම්? ආකර ලුණු. හරිද? ඒ ප්‍රදේශවල කට්ටිය අද භාවිතයට ගන්නේ ලේවා ලුණු. ඒ මොනවද එහෙනම්? ආකර ලුණු. එහෙනම් මම දැන් පැහැදිලි කරන් ආවා ලුණු ලේවා නිෂ්පාදනයේ ලුණු ලේවා සකස් කිරීමේදී සැලකිය යුතු කරුණු කාරණා කීපයක්. එකක් තමයි මුහුදට ආසන්න වෙන්න ඕනේ, දීර්ඝ නියම සමයක් තියෙන්න ඕනේ, ඒ වගේම වියලි සුළඟක් තියෙන්නට ඕන කියලා කිව්වා. මෙන්න මේ ඒ වගේම වැලි පසක් තියෙන්නට ඕන කිව්වා. මෙන්න මේ අවශ්‍යතා ටික සම්පූර්ණ කරගත්තොත් අපිට පුළුවන් ලේවායක් සකස් කරන්න පුළුවන් කියලා කිව්වා. ඒ වගේම ලුණු නිපදවන අනිත් ආකාරයක මොනවා කියලාද? ආකර ලුණු කියලා කිව්වා. ආකර ලුණු ප්‍රධාන වශයෙන් අපිට හම්බෙන්නේ පොළොව යට තියෙන, ඒ කියන්නේ ඉස්සර මුහුදිව ප්‍රදේශවලට උල්කාපාතය වැඩිලා ජලය වාෂ්ප වෙලා ගිහිල්ලා මුහුදු ජලය ඝනීභවන වෙලා අපිට හම්බ වෙනා මොනවද එහෙනම්? ආකර ලුණු හම්බ වෙනවා. හරිද? මෙන්න මේවා තමයි ලුණු ආශ්‍රිත නිෂ්පාදන සහ ලුණු නිපදවන ක්‍රම දෙක. එතකොට එහෙනම් පිටු අංක 13 ටියුට් එක මෙන්න මේ දැන් සමාජ කට්ටිය කීප දෙනෙක් ඉන්නවා. මෙන්න මේ ටියුට් එක මිශ්‍රණගේ ටියුට් එකේ මම පිටියේ. ඒකේ 19 වෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කරලා අවසන් කරගත්තා. 20 වෙනි ප්‍රශ්නය ඉහත ක්‍රම දෙකෙන් ශ්‍රී ලංකාවේ භාවිත කරන ක්‍රමය මොකක්ද කියලා අහලා තිබ්බා. අපි ඒකට පැහැදිලි කරාම කොහොමද? ලේවා ක්‍රමය කියලා පැහැදිලි කරා. ඊට පස්සේ 21 වෙනි ප්‍රශ්නෙට කිව්වා ලුණු ලේවායක් ස්පීඩුවේ සඳහා ස්ථානය තෝරා ගැනීමේදී සැලකීමට යුතු කරුණු සාධක මොනවද කියලා ඇහුවා.
ඒකට ගන්න පුළුවන් එකක් මුහුදට ආසන්න ප්‍රදේශයක් වෙන්නට ඕනේ. ඒ වගේම වසර පුරාම දැඩි සූර්යරශ්මියක් තියෙන්නට ඕනේ. මැටි සහිත පසක් තියෙන්නට ඕනේ. සර් 18 වෙනි පිටුව තියෙන්නේ. හරි. ටටකල උත්තර ලිඛිත කියලා යන් හරි අංකෝ. ඊට පස්සේ 23 වෙනි ප්‍රශ්න අපි සාකච්ඡා කරා. සාමාන්‍ය ලුණු සාම්පලයක් වාතයේ උත්තර කුවීට වෙනස් වෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ අවස්ථා ටික අපි එහෙනම් පැහැදිලි කරලා ඉවර කරා. 14 හරි 29 වෙනි ප්‍රශ්නේ පිටු අංක 16 කරලා බලන්න. සමහරකට එක එක කෙනා මෙසේජ් දානවා මට. හරියටම කියන්න පිටු අංක 16 29 කරලාද කියලා දාන්න ටක්කර කවුරු හරි. පිටු අංක 16 29. පිටු අංක 16 29 බලන්න. ඕනේ. පිටු අංක 17 30. ඉන්න පොඩ්ඩක්. පිටු අංක 18 සිසුන් කණ්ඩායම් තුනක් සිදු කළ ප්‍රශ්නාංක මම හිතන්නේ ඒක 31 වෙන්නට ඕනේ. ටක්කා දාන්න පිටු අංක 18 සිසුන් කණ්ඩායම් තුනක් නෑ සර්. රයිට්. එහෙනම් ඒක තමයි හරි. පෙළන ප්‍රශ්නාංක 31 පිටු අංක 18 පිටු ප්‍රශ්න අංක නම් වැදලා නැහැ නම් සිසුන් කණ්ඩායම් තුනක් සිදු කළ ද්‍රාවණ පිළියෙල කිරීම පිළිබඳ විස්තර පහක් දැක්වේ. ගට්ටක් ගන්න ප්‍රශ්නේ. හරි බලන්න එහෙනම් සිසුන් කණ්ඩායම් තුනක් සිදු කළ ද්‍රාවණ පිළියෙල කිරීම පිළිබඳ විස්තර පහක් දැක්වේ. ද්‍රාවණ පිළියෙල කිරීම පිළිබඳ විස්තර පහක් දැක්වේ. කණ්ඩායම පළවෙනි කණ්ඩායම නිවැරදිව කිරාගත් ග්ලූකෝස් ගෑම් 5ක් ජලය ගෑම් 95ක දිය කිරීම. හරිද? දෙවෙනි කණ්ඩායම ඊට සායදන්න කණ්ඩායම කියලා නිවැරදිව මැනගත් එතිල් ඇල්කොහොල් ඝන සෙන්ටිමීටර් 10ක් මුළු ද්‍රාවණ පරිමාව 100ක් වන තෙක් ජලය දැම්මා. එතකොට එහෙනම් ජලය දාලා තියෙන්නේ 90යි. ඊට පස්සේ දෙවෙනි කණ්ඩායම දාලා තිනවා නිවැරදිව කිරාගත් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගෑම් 10ක් ජලයේ දිය කර මුළු පරිමාව 250ක් ද්‍රාවණයක් පිළියෙල කරන ලදී. එහෙනම් බලන්න එහෙනම් කණ්ඩායමක දාලා තියෙනවා. මේකේ අහලා තියෙනවා පොඩ්ඩක් හරි ගස්ස ගන්නකෝ පළවෙනි කණ්ඩායම දෙවෙනි කණ්ඩායම තුන්වෙනි කණ්ඩායම. හරිද? හදාගන්න ඕකේ දෙවෙනි කණ්ඩායම කියන එක 3 කරගන්න පළවෙනි කණ්ඩායම 2 කරන්න කණ්ඩායම අංකයක් නැති එක කරන්න. හදාගන්න ටක් ගාලා ඉස්සල්ලාම තියෙන කණ්ඩායම කියන එක කරන්න එක කණ්ඩායම කියන එක රෝමි ඉලක්කම් 2 කරන්න රෝමි ඉලක්කම් 2 කණ්ඩායම රෝමි ඉලක්කම් 3 කරන්න. හරි ඊට පස්සේ බලන්න ඕකේ තියෙනවා 10%යි v බෙදීම v යනුවෙන් සංයුතිය ප්‍රකාශ කර හැක්කේ කුමන කණ්ඩායම විසින් පිළියෙල කළ ද්‍රාවණයේද. හරිද? ඕකේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. චුට්ටක් බලන්න ඔය අවස්ථාව. ඔයාලට මතක නැතුව දන්නෙත් නැහැ. ඉස්සල්ලාම අපි මේ ද්‍රාවණ ගැන පිළියෙල කරනකොට ඉස්සල්ලාම ගත්තා m බෙදීම m බෙදීම v ඊළඟ v බෙදීම v අනිත් එක mol බෙදීම v. හරිද? මේකේ මෙන්න මෙහෙමයි මේ සම්බන්ධය තියෙන්නේ. ඔය පල්ලෙහා තියෙන්නේ ද්‍රාවණයේ ස්කන්ධය. ද්‍රාවණයේ ස්කන්ධය. ඕක තමයි මෙතනින් දක්වලා තියෙන්නේ. ඊට උඩ තියෙනවා ද්‍රාව්‍ය ස්කන්ධය. ද්‍රාව්‍ය ස්කන්ධය දක්වලා තියෙනවා උඩ එම් අකුරේ. දැක්කද අවස්ථාව? එතකොට මේ තියෙන්නේ ද්‍රාව්‍ය මේ ද්‍රාවණයේ. ඊට පස්සේ මේකේ B කියලා තියෙන්නේ ද්‍රාවණයේ පරිමාව. උඩ තියෙනවා ද්‍රාව්‍ය ස්කන්ධය. එතකොට මේ තියෙන ද්‍රාවණයේ
පරිමාව මේ තියෙන ද්‍රාව්‍ය ස්කන්ධය. හරිද? එතකොට බලන්න එකිනෙක සම්බන්ධ කරන විදිය කොහොමද කියලා. මේකේ අහලා තියෙන ප්‍රශ්න කොහොමද? B බෙදීම V යනුවෙන් සංයුතිය ප්‍රකාශ කළ හැක්කේ කුමන කණ්ඩායම විසින් පිළියෙල කළ ද්‍රාවණයද? පළවෙනි එකේ තියෙන බලන්න නිවේද්‍ය ක්‍රියාගත් ග්ලූකෝස් ගෑම් 5ක් ජලයේ අණු 5ක. එහෙනම් පළවෙනි ගත්ත හැකි M බෙදීම V. ග්ලූකෝස් ගෑම් 5ක් ජලයේ ඝන සෙන්ටිමීටර අණු 5ක. එහෙනම් පළවෙනි එක ගත්ත හැකි නම් මොකටද එහෙනම් පළවෙනි කණ්ඩායම ගන්න තියෙන්නේ B බෙදීම M. ඊට පස්සේ දෙනවා ඇල්කොහොල් 10යි මුළු පරිමාව 100යි. අන්න ඒක ගත්ත හැම මොකද පරිමාව. එහෙනම් තියෙන්නේ ඒකට උත්තරේ ගන්න පුළුවන් එහෙනම් දෙවෙනි කණ්ඩායම B බෙදීම V. දෙවෙනි කණ්ඩායම. ඊට පස්සේ අහලා දෙනවා බලන්න පළවෙනි කණ්ඩායම විසින් පිළියෙල කළ ද්‍රාවණයේ සංයුතිය ස්කන්ධ ප්‍රතිශතය mm ලෙස ප්‍රකාශ කරන්න. mm විදිහට ගන්න පුළුවන් මෙන්න මෙහෙම. අන්න ප්‍රතිශතයක් විදිහට අහලා තියෙන්නේ. ඔව්. එතකොට මේකේ පහක් තියෙනවා. ඔක්කොම කීයක් වෙනකම් 100ක් වෙනකම්. වැඩි කරා 100ට 100න්. කැපිලා ගියා. උත්තරය හම්බෙන්නේ 105යි. M බෙදීම M වැඩි කරන 110යි. මේ චිත්‍ර පේන්නේ නැද්ද ඔයාලට? ඊට බලන්න දෙවෙනි ප්‍රශ්නය. දෙවෙනි කණ්ඩායම පිළියෙල කර ද්‍රාවණයේ සංයුතිය ස්කන්ධය mm ලෙස ප්‍රකාශ කරන්න. හරි. එහෙනම් මේ තමයි ඒ ප්‍රකාශ කරන පිළියෙල. හරිද? තුන්වෙනි එක. දෙවෙනි කණ්ඩායම සිය ද්‍රාවණය පිළියෙල කියන යොදා ගන්නා ලද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගන්න කොපමණද? බලා ගන්න මවුල ගන්න හොයන විදිය. මගේ මකන්නේ මවුල ගන්න හොයන්නේ මෙහෙමයි. හරි මවුල ගන්න n වලින් ගත්තා ස්කන්ධය සිම්පල් m කිව්වා සාපේක්ෂ අංක ස්කන්ධය කැපිටල් m වලින් දැක්වුවා හරිද ස්කන්ධය බෙදුවා සාපේක්ෂ අංක ස්කන්ධයට එතකොට එහෙනම් අපිට තියෙනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල සාපේක්ෂ අංක ස්කන්ධය සොයා ගන්න සෝඩියම් වල 23යි ඔක්සිජන් වල 16යි හයිඩ්‍රජන් වල 1යි ඔක්කොම එකතු වුණා කීයක් වෙනවද එහෙනම් 40ක් වෙනවා එහෙනම් දාන්න පුළුවන් ස්කන්ධයේ ගාන දිලා දෙනවා කීයක් කියලාද ග්‍රෑම් 10ක් කියලා ස්කන්ධයේ ග්‍රෑම් 10යි සාපේක්ෂ අණු ස්කන්ධය 40යි හතරෙන් එකයි මවුල එහෙම නැත්නම් ගත්ත හැකි 0.25යි mol දාගන්න උත්තරේ ටක් ගන්න
ඊට පස්සේ බලන්න තුන්වෙනි කණ්ඩායම විසින් පිළියෙල කළ ද්‍රාවණයේ සාන්ද්‍රණය ප්‍රකාශයට පත් කරන්න. බලන්න ඒකේ දින තියෙනවා මුළු පරිමාව 250ක. එහෙනම් මේ මුළු පරිමාව දින කොච්චරද එහෙනම් 250ක. ගන්න පුළුවන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මෙම කොටු වරහණෙන් දාන්නේ මොකද්ද සාන්ද්‍රණය කියන අදහස. එතකොට එහෙනම් 250ක තියෙන්නේ 0.25ක් නම් මට ඕනේ කොච්චරද 1000ක 1.4න් බෙදුවා. උත්තරේ හම්බ වෙන කොච්චරද 1 mol dm ඍණ 3යි කියලා හම්බ වෙනවා. දාගන්න උත්තරේ හරියද? මේ තියෙන මවුල මෙතන හම්බෙච්ච මවුල සංඛ්‍යාව මෙතන තියෙනවා 250යි 1000යි. දාගන්න බන් හරියට හරි ඊට පස්සේ යම් පිටු අංක 19ට තුන්වෙනි කණ්ඩායම විසින් වඩාත් නිර්වද්‍යව දන්නා දත්ත සාන්ද්‍රණයෙන් යුතුව සිය ද්‍රාවණය පිළියෙල කරන ලදී. ඒ සඳහා අවශ්‍ය වන වීදුරු උපකරණ තුනක් ලියන්න. ගන්න පුළුවන් එහෙනම් තුන්වෙනි කණ්ඩායම කියලා කියන්නේ එහාට බලන්න සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ග්‍රෑම් 10ක් කිලාගෙන මුළු පරිමාව 250ක් වෙනවා වතුර දැම්මා. එහෙනම් අනිවාර්යෙන් වතුර දාන්න ඕනේ මොකද්ද? පුනීලයක් ඕනේ. ගන්න එහෙනම් පුනීලය පරිමාමිතික ප්ලාස්කුව පුනීලය පරිමාමිතික ප්ලාස්කුව පිපෙට්ටුව ඔරලෝස් තැටිය පිපෙට්ටුව පරිමාමිතික ප්ලාස්කුව ඔරලෝස් තැටිය ආයි කියන්නම් පරිමාමිතික ප්ලාස්කුව පිපෙට්ටුව පුනීලය ඔරලෝස් තැටිය ඔරලෝස් වීදුරුවක කමන්නේ ඊට පස්සේ බලන්න රෝම ඉලක්කම් 3 රෝම ඉලක්කම් 6 තුන්වෙනි කණ්ඩායම විසින් පිළියෙල කරන ලද ද්‍රාවණය පසු දිනක නැවත භාවිත කිරීම සඳහා තබා ගත යුතු වේ. ඒ සඳහා ලේබලයක් ඔබ විසින් සකස් කළ යුතුය. අත්‍යවශ්‍ය තොරතුරු ඇතුළත් කර එම ලේබලේ දරසටහනක් ලියන්න. මේ ලේබලේ තියෙනවනේ පුතේ මෙන්න මේ කරුණු කාරණා ටික. හරිද? අපිට ඕන දේවල් තියෙන්න බෑ. මේ ලේබලය මේ වාදනයේ කවුරු ආය භාවිතයට ගන්නකොට සියලුම දත්ත එක ඇතුළත් කරලා තියෙන්න ඕනේ. මෙන්න මේවට එක හරි. ඉස්සලාම ලේබලේ තියෙන්න ඕනේ මේකේ මොකක්ද මේ කියලා. එහෙනම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය කියලා තියෙන්න ඕනේ. ඔන්න මම ලේබලේ තියෙන දත්තේ. ඊට පස්සේ මේකේ සාන්ද්‍රණය තියෙන්න ඕනේ. C 1 mol dm ඍණ 3 සාන්ද්‍රණය. ඊට පස්සේ හදපු දවස 2021.04.24 2021
2001.04 ගේ හදපු දවස සාම්නේ තියෙන්න ඕනේ. ඒ හදපු දවස මේක කල්ලිකුත් වෙන්න පුළුවන්. එතකොට වර්ගය මොකද්ද? සාම්නේ කොච්චරද? ඊට පස්සේ කොච්චරද? මේකේ මේ දත්ත ටික. හදපු දවස. මේ ටික තියනවා නම් හරියටම ඔන්න අදාළ කරන තොරතුරු එක තියෙනවා. ඔය විදිහට කොටුවක් ගහන්නත් ඕනේ. හරි පුතේ අහගන්න අපි විද්‍යා පන්තියකට සහභාගී වෙලා ඉන්නේ. ඒ නිසා මේ වටේ පරිසරය තුල තියෙන කොවිඩ් අවදානම ගැන සුට්ටක් මතක් කරන්න ඕනේ. පුළුවන් හැම කෙනෙක්ම පුතේ හැම වෙලාවකම වගේ උදේ දවල් සහ හවස කුමාලය ආශ්වාස කරන්න අර ස්ටීම් කරනවා කියලා කියන්නේ අපි. ඒ වගේම පොත්තමල්ලි කියන එක හොඳ පානයක්. උදේ කිරියක වෙනුවට භාවිතයට ගන්න පුළුවන් නම් හොඳයි. හවසට වගේ පොත්තමල්ලියක් අය බොන්න පුළුවන් නම් හොඳයි. මොකද හේතුව අපි දන්නේ මේ වෛරස් එක කොහොමද එන්නේ කියලා. හැබැයි මේක මේ කතාවට කියන මාතෘකාව හරියට විස්තර තමයි ඉන්ටර්නෙට් එකේ මම කියෙන්නේ නැහැ. ඊයේ මම කාර්යබහුලත්වයේ තිබ්බ නිසා මොකද මේ ඊයේ හවසනේ කිව්වේ උපකාරක පන්ති 31 දක්වාම කැන්සල් කරන්න කිව්වලා. ඒ නිසා විස්තර තව හම්බුන්නේ ලද අනුව විස්තර දෙන්න. හැබැයි පුතේ වෛරස් එක ස්වභාවය තමයි වාරක් විද්‍යාව ගැන දන්නවනේ. වෛරස් එක ස්වභාවය තමයි හැමදාම එක විදිහට ඉන්නේ නැහැ. වෛරස් එකේ කාලෙත් එක්ක DNA පිටපත වෙනස් වෙනවා. ඒ නිසා විකෘති හට ගන්නවා. එහෙනම් දැන් ඇවිල්ලා තියෙන විකෘති ටිකක් අවදානම දැන් ඔය දකින්න ඇති අර Facebook එකේ හැම ගොඩක් දාලා තිනවා ඉන්දියාව නිකන් විශාල මහනුවර වගේ. දකින්න හැමතැනම මොකද වෙන්නේ? මිනිය පුච්චනවා. ඒ කියන්නේ ඉම්බාම් කිරීමක්වත් පෙට්ටියක් හොයන්නවත් නැහැ. හරිද? ඒ වගේ තත්ත්වයක ලංකාවත් පත් වෙන්න පුළුවනි. ඒ නිසා තම තමන්ගේ ආරක්ෂාව තම තමන් සපයා ගන්නට ඕනේ. හරිද? ඊයර මාධ්‍යයෙන් කියපු දේ හරියටම හරි දෙන්නේ හැරෙන්න එළියට බහින්න එපා. අවස්ථාවයකට හැරෙන්න එළියට බහින්න එපා. හරි දැන් ගොඩ කට්ටිය දැන් මෙයා ලෑස්තිලා ඇති උණ බට කපන්න විස කුඩු හදන්න. ඒක හොඳ දෙයක් නෙමෙයි කියලා තමයි මේ කියන්න උත්සාහ කරන්නේ. ඒ නිසා තම තමන්ගේ ආරක්ෂාව සලස ගන්නට ඕනේ. මොකද ඒක කාලයත් එක්ක තමන්ටම අත්‍යවශ්‍ය දෙයක්. ඒ නිසා කිසිම කෙනෙක් යන්නට එපා. දැන් දිවුලපිටිය පැත්තේ වීදික මනම් කොහොමද කියන හැටි දන්නේ දිවුලපිටියේම ගොඩ මම හිතන්නේ ගොඩක් ලොකු අවදානමක් තියෙන ප්‍රදේශයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මාධ්‍යවලට ගොඩක් හිට්ටුයි. ඒ නිසා කිලෝමීටර් 2-3ක් තියෙන දිවුලපිටියද ඒ නිසා තමන් ගෙදරින් කොහෙවත් යන්න එපා. එහා ගෙදර කට්ටිය හොඳයි මෙහෙ යනවා කියලා ටීවී බලන්න සෙල්ලම් කරන දෙකට යන්න එපා. මොකද අවදානමක් තියෙන නිසායි මේ කතා කරන්නේ. හරිද? මොකද හේතුව ඔයාට ජීවිත කාලෙම ඔලිවලියන් හම්බෙන්නේ එක වතාවයි. හරිද? ඒක අඩු ප්‍රතිඵලයක් තිබ්බත් දැන් තියෙන සත්‍ය හැටියට උසස් පෙළ කරන්න අවස්ථාව උදා කරලා දෙනවා. හරිද? ඒ නිසා ඔය අසනීප හැදිලා මාස 2 3 4 ඉදුවත් ඒ මොකද සාමාන්‍ය විභාගයේ ලියාගන්න බැරි වෙයි කියන එකයි මම අදහස් කරේ. එහෙනම් තම තමන්ගේ ආරක්ෂාව තම තමන් සපයා ගන්න කොහෙවත් යන්නට එපා. ගෙදරට වෙලා ප්‍රැක්ටිස් කට් කරගන්න. මොකද හේතුව මම පුළුවන් හැම වෙලාවකටම ඔයාලත් එක්ක සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ නිසා ඉස්තිර වෙලාව තමයි දැන් මේ පන්තිල වෙලාවනේ ගත්තේ. 4:00 6:00 ඒ නිසා 4:00 6:00 ඇතුළත මොකද අපි ගිය අවුරුද්දේ අපි කරපු වෙලාව මේක 11 වසරට ඊට පස්සේ ප්‍රශ්න පත්‍ර පන්තිය තමයි ඊට පස්සේ තියෙන්නේ ඒක ඔබත් එක්කම හිත සතියක් ඇතුළත කතා කරලා බලලා මම දාගන්න ප්‍රශ්න පත්‍ර පන්තිය කවද්ද කියලා ඒතකොට ප්‍රශ්න පත්‍ර කට්ලෙට් ඔය පේපර්ස් එක්කම ගන්න වෙනවා ඔයාට හරිද අරන් එල්ල ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් අපි සමන්දියත් එක්ක සාකච්ඡා කරගෙන යනවා ඊට සමගාමීව උත්සාහ කරනවා සතියකට දවස් 3ක්වත් පන්තිය කරගෙන යන්නට හරිද දවස් සෙනසුරාදා නම් ස්ථිර වෙලාව ප්‍රශ්න පත්‍ර පන්තියේ කවදවසකුයි හරිද ඒ නිසා ඔයාලා මාත් එක්ක සහභාගී වෙලා ඉන්න මොකද මේ නැත්නම් අපිට වෙන විකල්පයක් නැති මේක කරගෙන යන්න හරිද මොකද ඔයාලගේ අයියලා අක්කලාගෙන් අහලා බලන්න අපි විභාග කිට්ටු වෙලා ගිය අවුරුද්දේ සෑහෙන ලොකු වැඩසටහනක් කරා හරිද ඒ කියන්නේ හැමදාම ප්‍රති දවස් 5ම ඔයාලා කිට්ටුනට පස්සේ රෑ 10:00 11:00 අපි පන්ති කරා හරිද මම දැක්කද මේ ඊතරද මේ ඉන්ටර්නෙට් එකේ දාලා සමහර ගුරු රෑ 1 දක්වාම ඔන්ලයින් පන්ති දාලා තියෙනවා රෑ 1 දක්වා හරිද ඒ කියන්නේ ගුරුවරුන්ගේ පැත්තෙන් අපි කරන්න පුළුවන් කාර්ය දරුවෝ වෙනුවෙන් කරනවා හරිද ඒ නිසා ඔබ අපිට සහයෝගය දක්වන්න මමත් ඒක තමයි මේ තාමවල ඉනාම හරිද තාමට ඒක තමයි කතා කරලා කිව්වෙත් මේ
අපි මේක zoom එක හරි ගස්සමු ළමයෙකුට ඉස්සරහට ඒ කියන්නේ අද දවසේ මිස් වුණා නම් එයාට ඒ ලෙක්චර් එක මිස් නොවෙන්න දිගටම මෙයාට මේක සම්පූර්ණ සහභාගී වෙන්න. ඒක කොහොම හරි ගස්සනවා. මොකද ජීවිත මහත්යත් මාත් එක්ක කතා කරපු නිසා එයාත් මේ ගැන කතා කරලා ඉවරලා මම ඔයාට කියන්නම් කොහොමද ඉස්සරහට වැඩි කරන්න කියලා. එතකොට අද බැරි වුණා නම් ආයේ ඒ ලෙක්චර් එක ඔයාට ආයේ පාරක් සහභාගී වෙන්න පුළුවන්. හරිද? මේ විදිහට කොහොමද මම සකස් කරන්න කියලා කියන්නම්. කරන්න තියෙන ලොකුම උදව්ව තමයි පුතේ ඔයාලා කිසිම කෙනෙක් එළියට යන්න එපා ප්‍රධාන අවශ්‍යතාවයක් නැතුව. හරිද? පුන අපි මේ කියන්නේ එක ඔබව ආරක්ෂා කරන නිසා අපිත් යන්නේ නැහැ. හරිද? මොකද මමත් යන්නේ නැහැ. ඒ නිසා මම අර කිව්වේ පුළුවන් වෙලාව නම් හවසකට කොත්තමල්ලි එකක් බොන්න පොදු ශක්තිකරණය වැඩි වෙනවා. පුළුවන් හැම වෙලාවකම හිමාලය ආග්‍රහණය කරන්න. ඒ කියන්නේ හිමාලය ස්ට්‍රීම් කරන්න. මේ කියන හිනාවීස නම් බණ කියනවා කියලා. නෑ පුතේ මේක හැදිච්ච කෙනා තමයි මේක දන්නේ ප්‍රතිපලයේ කොයි වගේද කියලා. ටීවී එකේ බලන්න, ඉන්ටර්නෙට් එකේ බලන්න ඉන්දියාවේ මොකද වෙලා තියෙන්නේ? මිනිස්සු මැරෙන්නේ බෙඩ් ෂීට් එකේ මොකද ලණුවක් අරන් ඔතලා ඉන්දර දාන බූම් කියලා දාලා. හරිද? හරි සෝජනීයයි. බලන්න ඕන තරම් ෆොටෝස් තියෙනවා නිකන් මේ බල්ලු ගාන තමයි බූම් කියලා දාලා ඉන්දර දාන්නේ. හරිද? ඒ නිසා ඒ තත්ත්වයටපත් වෙන්න පුළුවන් ඔයාව. ඒ නිසා ඔබ සියලු දෙනාම ආරක්ෂා වෙන එක ඔයාගේ කාර්යයක්. ඒ නිසා මාස්ක් එක නැතුව ඔය සැනිටයිසර් එකක් නැතුව ඒට යන්න එපා. හරි. ඒ නිසා මම පූර්ණ මතක් කිව්වා වඩ වැඩි 5ක් කරන් කිව්වේ. පුනා කියන්නේ ඒක පන්තිකම මේ ආරක්ෂාව තම තමන් සපය ගන්න ඕන කාරණාවක්. හරිද? හරි. ඊට පස්සේ ගන්න පිටු අංක 19 32 ප්‍රශ්නේ ගන්න. 32 ප්‍රශ්නේ. ලේවා ක්‍රමය මගින් ලුණු නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය දැක්වෙන ගැලීම් සටහනක් පහක් දැක්වේ. බාන මුහුදු ජලය ඇතුල් කර වාෂ්පීකරණය වෙනවා සැලැස්වනු ලැබේ. නොගැඹුරු විශාල තටාකය තුල. අන්න ඒකේ ඒක ද්‍රව්‍යයක් හැදෙනවා කියලා දාලා තියෙනවා. ඒකේ ද්‍රව්‍යයක් හැදෙනවලු. ඊට පස්සේ බලන්න ඊට පස්සේ නම් මධ්‍යම තටාකයට මෙයා ගමන් කරනවා. හරිද? මධ්‍යම තටාකයට ගමන් කරලා ඒකේ දෙයක් ආයෙ පල්ලෙහාට එකතු කරනවා. ඊට පස්සේ ඇතුල් කර වාෂ්පීකරණය වීමට සලස්වනවලු. සලස්වලා ඔන්න බලන්න කුඩා තටාකය තුල අවක්ෂේප ලෙස තැන්පත් වෙනවලු, ඉවත් කරනවලු, මව් ද්‍රාවණය හම්බ වෙනවා, ලුණු හම්බ වෙනවා වෙනම. ඔන්න බලන්න එන මුහුදු ජලයේ පොම්ප කරලා පළවෙනි තටාකයේ පළවෙනි නොගැඹුරු විශාල තටාකයේ ඒකය ද්‍රව්‍යයක් හම්බ වෙනවා, මධ්‍යස්ථ තටාකය තුල හම්බ වෙනවා, අවක්ෂේප තැන්පත් වෙනවා, ඇතුල් කර වාෂ්පය ඝනීභවණය වීමට දෙසලස්ස වෙලා කුඩා තටාකය තුල මොකද වෙන්නේ? අවක්ෂේපයේ තැන්පත් වෙන්නේ දෙසලසලා. ඊට පස්සේ මව් ද්‍රාවණය මොකද ගන්නේ? මේක ආයි ඉවත් කර ගැනීමක් කරනවා. යම් ප්‍රශ්න වලට ඉහත ගැලීම් සටහනද උචිත පරිදි යොදා ගනිමින් පහත් සඳහන් ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. ලුණු නිෂ්පාදන ක්‍රියාවලියට අවශ්‍ය ශක්තිය සැපෙන ප්‍රධාන ශක්තිය වල සඳහන් කරන්න. එකම උත්තරයයි සූර්යයා. උත්තරේ ගන්න සූර්යයා. දැන් සම්බන්ධ කට්ටිය ඉන්නවා පිටු අංක 19 පුතේ. පිටු අංක 19 ප්‍රශ්නාංක 32 1. ලුණු නිෂ්පාදන ක්‍රියාවට අවශ්‍ය ශක්තිය සැපෙන ප්‍රධාන ශක්තිය සඳහන් කරලා යන සූර්යයා. B කොටස ලුණු ලේවායක ලියදී ආකාර සකස් කර විශාල තටාකය තුල මුහුදු ජල රැස් කිරීම වාෂ්පීකරණ ක්‍රියාවලියේ කාර්යක්ෂමතාවය ඉහළ නැගීම හේතු වන ආකාරය පැහැදිලි කර ලියන්න. ළමයි මෙහෙම දෙයක් වෙනවා පුතේ. ලුණු ලේවායක ලියදී ආකාරයට ලියද්දක් ආකාර සකස් කරලා පස්සේ මොකද වෙන්නේ? මේක සූර්යාලෝකයේ ගැටෙන පුෂ්ටික වර්ගඵලය වැඩි. ඒ නිසා ටක් ගාලා වාෂ්පීභවණයෙන් මොනවා කරන්න පුළුවන්ද? මේක වාෂ්ප කරලා යවන්න පුළුවන්. හේතු වන ආකාරය පැහැදිලි කරලා ලියන්න. පුෂ්ටික වර්ගඵලය වැඩි වීම නිසා උත්තරේ ගන්න. පුෂ්ටික වර්ගඵලය වැඩි වීම නිසා වාෂ්පීභවන ක්‍රියාවලිය
වාෂ්පීකරණ ක්‍රියාවලිය වේගවත් වීම. වාෂ්පීකරණ ක්‍රියාවලිය වේගවත් වීම. හරි ඊට පස්සේ බලන්න පිටු අංක 20 C කොටස බලන්න. වියලි වේගවත් සුළං ධාරා පැවතීම ලේවායක් තැනීම සඳහා තෝරාගනු ලබන ප්‍රදේශයක පැවතිය යුතු ලක්ෂණයකි. ඉහත ප්‍රකාශ සමග ඔබ එකක වන්නේද ඔබේ පිටු හේතු දක්වන්න. වියලි සුළඟක් පුතේ සූර්යාගේ භවණයෙන් ඒ කියන්නේ මොකද වාෂ්පී භවණයෙන් පිටවල මේ වාෂ්පය වියලි සුළඟත් එක්ක තුලා ඒ ප්‍රදේශයෙන් හැකියක්මනි මොනවල යන්න පුළුවන්ද ඉවත් වෙලා යන්න පුළුවන්. ලියන්න පුළුවන් එහෙනම් වියලි සුළං ඔව් උත්තරේ ඔව් කියලා ගන්න. එක වන්නේද ඔව්. ඔව් කියලා. ඊට පස්සේ ගන්න වියලි සුළං ධාරා මගින් ජල වාෂ්ප රැගෙන යාම වැඩි වීම මෙන්ම අඩු ආර්ද්‍රතාවයක් ජල වාෂ්ප සාන්ද්‍රණය අඩු ආර්ද්‍රතාවයක් පවත්වා ගැනීම. අඩු ආර්ද්‍රතාවයක් පවත්වා ගැනීම. හරි එන මෙහාට රෝම ඉලක්කම් 2 ද්‍රාවණ ගත වී ඇති ඝන ද්‍රව්‍යයක සාන්ද්‍රණය කිසියම් උපක්‍රමයක් මගින් ඉහළ නැංවීමට ද්‍රාවණ ගත වී ඇති ඝන ද්‍රව්‍යයක සාන්ද්‍රණය කිසියම් උපක්‍රමයක් මගින් ඉහළ නැංවීමෙන් එම ඝන ද්‍රව්‍ය අවක්ෂේප ලෙස වෙන් කර ගැනීමේ ක්‍රියාවලිය කුමන නමින් හැඳින්වේද? එක වචනයයි ස්පටිකීකරණය. ස්පටිකීකරණය. ලුණු හදන්න ස්පටිකීකරණය. ස්පටිකීකරණය. බලන්න B කොටස ඊට පස්සේ මුහුදු ජලයේ වාෂ්පීභවනයෙන් සාන්ද්‍ර කිරීමේදී අවක්ෂේප ලෙස තැන්පත් වන ගැලීම් සටහනේ A සහ B ලෙස දක්වා ඇති බව පෙන්නන ලියන්න. ඉස්සල්ලාම තියෙන ඔකේ A අකුරු දෙකක් තිබ්බේ පොඩ්ඩක් හදාගත්තා නම් හරි ඒකේ. මධ්‍යස්ථතාවී කෙනෙක් හදාගන්න B අක්ෂරය. මධ්‍යස්ථතාවකේ හදාගන්න B මට කියනවා වුණා. පිටු අංක 19 නොගැඹුරු විශාල තටාකයේ A මධ්‍යස්ථතාවකේ කෙනෙක් හරි ගස්ස ගන්න B. B එක හදාගන්න. අහලා තියෙනවා එහා පිටුවේ ගැලීම් සටහනේ A සහ B ලෙස දක්වා ද්‍රව්‍ය පිළිවෙල ලියන්න. A වලට ගන්න පුළුවන් කැල්සියම් කාබනේට්. කැල්සියම් කාබනේට්. B කියලා ඉස්සෙන් කියලා ගහලා ඉන්න පල් හැරුලේ කැල්සියම් සල්ෆේට් ජිප්සම් කියලා කමන්නේ. A ගත්ත හැකි කැල්සියම් කාබනේට් B ගත්ත හැකි කැල්සියම් සල්ෆේට්
gypsum. ඊට පස්සේ බලන්න C කොටස A හා B ද්‍රව්‍ය අතරින් කුමන ද්‍රව්‍ය වඩා ඉහළ ද්‍රාවිතා යුතුය? ඔබට හේතු දක්වන්න. මේ ගන්න පුළුවන් කැල්සියම් සල්ෆේට්. ජිප්සම් තමයි ද්‍රාවිතාව ඉහළ. කැල්සියම් සල්ෆේට්. ඊට පස්සේ අහලා තියෙනවා ඔබ විදිහට හේතු දක්වන්න. හේතුව තමයි ලියන්න මුහුදු ජල සාන්ද්‍රණයෙන් වඩා ඉහළ ගිය විට මුහුදු ජල සාන්ද්‍රණය වඩා ඉහළ ගිය විට අවක්ෂේප වන බැවින් වඩා ඉහළ ගිය විට අවක්ෂේප වන බැවින්. හරි. යම් C කොටසට පුතේ A හා B ද්‍රව්‍ය අතරින් කුමන ද්‍රව්‍ය ඉතා ඉහළ ද්‍රාව්‍යතාවය යුතුය? මේකේ A සහ B වලින් ඒක උත්තරය අපි කිව්වා. ගැලීම් සටහන D කොටස ගැලීම් සටහනේ A අතුරු ඵලයේ ප්‍රයෝජන ලියන්න. කැල්සියම් කාබන් වල අතුරු ඵලයේ ප්‍රයෝජන තමයි ලියන්නේ. කමාදාර ලියමු. සිමෙන්ති නිෂ්පාදනය එකට උලා තියෙන ඉඩ ප්‍රමාණය අනුව සකස් කරලා ලියන්න. සිමෙන්ති නිෂ්පාදනය යකඩ නිෂ්පාදනය යකඩ නිස්සාරණයකොත් කමන්නේ. යකඩ නිස්සාරණය සිමෙන්ති නිෂ්පාදනය යකඩ නිස්සාරණය හුණු කූරු සෑදීම අලුහුණු නිෂ්පාදනය අලුහුණු නිෂ්පාදනය යම් ක්‍රෝම ඉලක්කම් 3 කුඩා තටාකයේදී අවක්ෂේපන ලුණු ඇතැම් විට තිත්‍රසකින් යුක්ත වීම හා වාතය නිරාවරණය වූ විට තෙත් වීම ගැටලු සහගත තත්ත්වයකි. ඊට ගැටලු සහගත තත්ත්වයට හේතු වන සංඝටකය නම් ලියන්න. මැග්නීසියම් ක්ලෝරයිඩ්. එහෙම නැත්නම් මැග්නීසියම් සල්ෆේට්. මැග්නීසියම් ක්ලෝරයිඩ් එහෙම නැත්නම් මැග්නීසියම් සල්ෆේට් මේ දෙකම හේතු වෙනවා. MgCl2. ඊට පස්සේ බලන්න B කොටස ඊයේ සඳහන් ගැටලු සහගත තත්ත්වය මගහරවා ගැනීමට ලුණු නිෂ්පාදන ක්‍රියාවලියේදී අනුගමනය කරන ක්‍රියාමාර්ගය සඳහන් කරලා ලියන්න. මව් ද්‍රාවණයෙන් සේදීම.
මව් ද්‍රාවණයෙන් සේදීම තව ගන්න පුළුවන් ප්‍රිස්මයක් ආකාරයට ගොඩගසා කාලයක් තැබීම ප්‍රිස්මයක් ආකාරයට ගොඩගසා කාලයක් තැබීම ගොඩගසා කාලයක් ලැබීම. හරි ඊට පස්සේ තුනේ බීත් හරි හතරවෙනි එක මව් ද්‍රාවණය වටිනා රසායන ද්‍රව්‍ය කීපයක් අඩංගු මිශ්‍රණයකි. ඊට ගැලීම් සටහනේ දැක්වෙන ක්‍රියාවලියට අනුව මව් ද්‍රාවණය අනිවාර්යයෙන්ම රසායන ද්‍රව්‍ය තුනකින් සම්ප්‍රයුක්තව පැවතිය යුතුය. සෝඩියම් ක්ලොරයිඩ් එකකදී අනෙක් සංයෝග දෙක මොනවද අහනවා? කැල්සියම් සල්ෆේට් අනිත් calcium sulfate calcium carbonate අනිත් එක calcium sulfate ඊට පස්සේ බලන්න පස්වෙනි එක මව් ද්‍රාවණයේ අඩංගු බ්‍රෝමයිඩ් අයන Br- හරිද සාන්ද්‍රණය 0.04ක් කියලා දාලා තියෙනවා පමණ වේ. මව් ද්‍රාවණයට ක්ලෝරින් වායුව බුබුලණය කිරීමෙන් පහත සඳහන් පරිදි බ්‍රෝමීන් දිය නිපදවා ගන්න ලැබේ. හරි. යම් එහා පිටුවට පිටු අංක 21ට මව් ද්‍රාවණයේ ඝන ඩෙසිමීටර 1කින් නිපදවාගත හැකි Br2 මවුල ගණන කොපමණද? හරිද? මේකේ මෙන්න මෙහෙම හදන්න පුළුවන් ලේසි ගානක්. Br- එකකින් මවුල දෙකක් නේ තියෙන්නේ. Br- එකකින් මවුල දෙකක් තියෙනවා. හරිද? ඒකෙන් හම්බ වෙනවා Br2 මවුල එකක්. ඊට පස්සේ Br- මවුල කොච්චරද? 0.04ක් මවුල වලින් හම්බ වෙනවා Br2 0.02ක් මවුල. ඔන්න තියෙන්නේ. හරි ගස්ස ගන්න ඉක්මනට. Br2 මවුල ගන්න කොහොමද හරි දෙන්නේ? Br- එකේ මවුල දෙකකින් මේ මවුල එකක් හම්බ වෙනවා නම් මෙච්චර ප්‍රමාණයකින් යන මෙච්චරයි. මේක සිම්පල් A කොටස. B කොටස. හරි. ඒකේ B කොටසේ අහලා තියෙනවා මව් ද්‍රාවණයේ ඝන ඩෙසිමීටර 1කින් නිපදවා ගත හැකි Br2 ස්කන්ධය කොපමණද අහලා තියෙනවා. ඊළඟ ස්කන්ධය Br- මවුල එකක් කියලා කියන්නේ 160ක්.
ග්‍රෑම් 160. එහෙනම් 0.02ක් කියලා කියන්නේ වැඩි කරන්න 160. උත්තරේ හම්බ වෙනවා 3.2 ග්‍රෑම්. හරියට දාගන්න. දෙකම හරියට බලලා දාගන්න. 33 වෙනි ප්‍රශ්නේ චුට්ටක් බලන්න. කියවන්න බාන්න ඉස්සෙල්ලා 33 වෙනි ප්‍රශ්නේ. හරිද කියවගෙන ඇතිල හිතනවා. හරිද මේ WhatsApp එකේ මම බලනවා දැක්කේ සමහර කට්ටිය මෙහෙජය දානවා සර් මේ ගණන් ආවේ කොහොමද කියලා. හරිද BR2 පස් මවුල දෙකකින් BR2 මවුල එකක් හම්බ වෙනවා. හරිද එතකොට එහෙනම් මේකේ 0.04ක් තියෙනවා නම් මේකෙන් 0.02යි. මේකෙන් භාගය උඩ එකෙන් භාගය මේකෙන් කොච්චරද එහෙනම් භාගයයි. ඊට පස්සේ මේකේ BR මයිනස් මවුල එකකින් ග්‍රෑම් 160ක්. හරිද ඔයාගේ සූත්‍රය දන්නවා. ඔයා මොකක්ද සූත්‍රය? n සමානයි සිම්පල් n බෙදීම කැපිටල් m. උඩ m කියලා කියන මොනවද? ස්කන්ධය. පල්ලෙහා තියෙන මොකක්ද? මෞලික ස්කන්ධය. ඊට පස්සේ අපෙන් අහන්නේ ස්කන්ධය. එහෙනම් ඔයා මොකද ගන්නේ? මේ පැත්ත වැඩි කරන සිම්පල් m වලින් m ටෙම් කැපි හැකි n වැඩි කරා කැපිටල් m වලින්. හරිද? උඩ තියෙන ස්කන්ධය පල්ලෙහාදී සාපේක්ෂව ස්කන්ධය. සාපේක්ෂව ස්කන්ධය මවුල වලින් වැඩි කරලා පස්සේ ඔයාලට හම්බ වෙනවා ස්කන්ධය. ඒක තමයි මේ හම්බුනේ. හරිද? තේරෙන්නේ නැති කියලා හිතනවා. ඊට පස්සේ ගාන චුට්ටක් කියව ගන්න ඉක්මනට. ආසමනයේ ප්‍රශ්නේ ලේසි ප්‍රශ්නයක්. ආසමනයේ පුතේ පන්තිය මිස් කරගන්න එපා. මොකද කාලයක් නැහැ. දැන් භාගයක් ඉවරයි. හරිද? 11 වසරේ භාගයක් ඉවරයි. හරිද? භාගයක් ඉවරයි. තමාස කීපේ තියෙන්නේ. සර් ගොරවනවා. ගොරවනද අපේ පැත්තට ගොරවනවා තමයි. ඒවනම් අපූර්වට එනවා. සර් වහින්න එනවා ගොරවනවා. කමන්නේ පන්ති කරමු කොහොම හරි. ඔයාලා 6යි කාලෙකට 6යි 5 6යි 10 6යි 5 නතර කරනවා.
මොකද 6:00 අනිත් ක්ලාස් එක පටන් ගන්න තියෙන නිසා පැය මිනිත්තු 45ක් විතර තමයි පන්තිය කරන්නේ ඔයාලගේ. පේපර් ක්ලාස් එකේ ඒ වගේ පැය මිනිත්තු 45ක් විතර පැය කාලයක් විතර අඩු වේ පැය දෙකට. ගැටුවක් නැහැ මොකද අපි ටියුට් එක දීලා තියෙන්නේ. ඒ කාඩ් මාක් කරන යන වෙලාව ඒ ඔක්කොම ටික ගන්න බැලන්ස් වෙලා එනවා. හරි යම් 33 වෙනි ප්‍රශ්නෙට බලන්න රසායනාගාරයේ තිබූ එතිලි මධ්‍යස්ථ අඩංගු බෝතලයක අත්පැරදීමකින් ජලය මිශ්‍ර විය. එතිලි මධ්‍යස්ථාරයට වතුර මිශ්‍ර වුණාලු. එතිලි මධ්‍යස්ථාරය වන තාපාංක සෙන්ටිග්‍රේඩ් අංශක 78ක් වන නලයේ ජලය හොඳින් දියවන අවර්ණ වාෂ්ප සීනි ද්‍රවයකින් ජලය සහ එතිලි මධ්‍යස්ථාර මිශ්‍රණයෙන් එතිලි මධ්‍යස්ථාර වෙන් කර ගැනීමට අදහස් කළ සිසුන් කණ්ඩායමක් ඒ සඳහා පහත රූපයේ දැක්වෙන අන්දමේ ඇටෝමක් භාවිත කළහ. බලන්න තියෙනවා තාපකයක් තියෙනවා ජල තාපයක් තියෙනවා තාපය සපයනවා උෂ්ණත්වමානය දීලා තියෙනවා. ආසවන ප්ලාස්කෝ දීලා දෙනවා ඊට පස්සේ ලිවික් කන්ඩෙන්සරයක් දීලා දෙනවා. ඔයා දන්නවා x වලින් වතුර දාලා y වලින් තමයි ඒක එළියට ගන්නට ඕනේ. හරිද? මොකද වාෂ්පය ගාව තමයි ඉස්සල්ලාම සීතල වෙන්න ඕන තැන. එළියට යන තැන තමයි සීතල වෙන්න ඕනේ. ඒ නිසා x ගාව තමයි තියෙන්නේ මොකද ජලය ඇතුල් කරන ස්ථානයේ x. y ගාවින් තමයි ජලය ඉවතට ගන්නෙ. හරිද? ඊට පස්සේ b කරේ තියෙනවා. බලන්න එහෙනම් ඇටෝම උෂ්ණත්වමානය සවිකිරීමේදී එහි බල්බයේ රූපයේ දැක්වෙන අන්දමට ප්‍රාශ්වයේ පැති නලයේ සිදුර පිහිටි මට්ටමේ හැඳීමට මධ්‍යස්ථාර රැස්කිරීමේදී උෂ්ණත්වමානයේ පාඨාංකය සෙල්සියස් 75 වගේ පවත්වාගෙන ඔවුහු කටයුතු කළහ. මිශ්‍රණයක සංඝටන වෙන් කර ගැනීම පිණිස භාවිත වන රූපයේ දක්වා ඇති ක්‍රමයේ හඳුන් නම සඳහන් කරන්න. මේ ක්‍රමය තමයි මොකද වෙන්නේ? ආසවණේ උත්තරේ ගන්න ආසවණේ 33 1ට පිටුවංක 21 33 1 ආසවණේ ඒ කොටස මෙම ඇටෝමට යොදාගෙන තිබෙන කන්ඩෙන්සරේ මම ඉටු කරන කෘත්‍ය සඳහන් කරලා යන්න. ඇතුළු වන වාෂ්පය ඝනීභවණය. කන්ඩෙන්සරේ කියන්නේ ඇතුළු වන වාෂ්පය ඝනීභවණය කිරීම. ඇතුළු වන වාෂ්පය ඝනීභවණය. ඔයා පන්ති යන විෂයන් ටික හරියට හරි ගස්ස ගන්න පුතේ. මොකද හේතුව මේ සමාජය තුළ ව්‍යාප්තිය වැඩි. ඒ නිසා තවත් මාස කිහිපයක් මම හිතන්නේ මේ විදිහට වැඩ කටයුතු කරන්න ඉන්න මේක තමයි ටීචර්ලා මාත් එක දැන් උදේ ඉඳන් අපි කතා වුණේ කට්ටිය. නිහාලු දහමර තියෙන එක තමයි කිව්වේ ඉන්නේ මෙතන ඉඳලා. හරිද? හැමෝම කතා වෙන්නේ මේ ප්‍රශ්න තමයි. ඊටවදාව බැංකුව අහනවා, රෙදි කඩ වහනවා. ඒ නිසා හිතා ගන්න බැරි ප්‍රශ්නක තියෙන්නේ. ඔයා කොහෙද එළියට යන්න එපා. ඔයා හරියට ගුරු ටික හරි ගස්ස ගන්න. හරිද? මගේ විද්‍යා විෂය කාර්ය මම කරන්නම්. හරිද? මට කරන්න පුළුවන් විදිහට මම කරන්නම්. පුළුවන් වෙලාවට පන්තිට ඇවිල්ලා පොත් ටික හරි පේපර්ස් ටික හරි බලලා යන්න හරි මම එනවා. තේරෙනවද? ඔයාත් මොකද ගිය අවුරුද්දේ අයියලා අක්කර මම අතන මම කරේ නැහැ. අන්තිම මොහොත දක්වාම ආවා. හරිද? ඔයාලා ටිකත් මම මේ විදිහට අරගෙන යන්නම්. ඒ නිසා ඔයා අනිත් විෂයන් ටික හරියට හරි ගස්ස ගන්න. මොකද අපි දන්නේ හෙට හරිය දැන් රජයේදී කිව්වේ 31 දක්වා කියලා. ඕක තව වැඩි වුණොත් එහෙම ඇද හරියද? වෙසක් කාලේ මොකද දැන් රෙදි ගත්ත කට්ටියගේ වෙසක් කිම වෙලා මේ දැන්නේ මේ අද 14 හරියට දවස් 10යි. ඊට තව දවස් 4ක් ගියත් මේක සීමාව ඉක්මවා ගියොත් මොකද කරන්නේ අපි? තාම අපි දන්නේ මේ පැත්තේ තියෙන නිහාල් එක තිරවර්ධන දෙකම මේ මගේ මේ ධර්මවලකට තියෙන්නේ. අපේ ගෙදරට ගියා පැත්තේ. දැන් ඒ වල කොහොමද දන්නේ මේ නිකෝ ධම්මිකායක කොහොම රෙදිගත්ත කඩවල කොහොම ව්‍යාප්ත වෙලා තියෙනවද අපි දන්නේ. මේව තව දවස් 2-3ක් ගියට පස්සේ මේ එළියට එන්නේ. ඒ නිසා එහෙම ලොකු ව්‍යාප්තියක් වුණොත් අපි ඔක්කොටම කොරෝනා හැදලාත් දන්නේ නැහැ. හරිද? ඒ නිසා තම තමන්ගේ කාර්යභාරය තම තමන් කරන මම අර ඉස්සලා කියු විදිහට කොත්තමල්ලි බොණ්ඩ ඒ වගේම හිමාලය ආග්‍රහණය කරන්න. හිමාලය ආස්වාස කරන්න. එතකොට ඔයාලට මේකෙන් යම් තාක් දුරට පිළියමක් සකස් කරන්න පුළුවන් වෙයි. හරි. එන්න ඊට පස්සේ කන්ඩෙන්සරේ 21 වෙනි පිටුවේ 2B කොටස කන්ඩෙන්සරේ ජලය ඇතුල් කළ යුත්තේ x බටයෙන් නැතහොත් y බටයෙන්ද ඔබේ පිටුවට හේතු දක්වන්න. මේකට ජලය ඇතුල් කරන්න මොකද x බටයෙන්.
x බටෙන් ලියන්න එකට හේතුව x බටෙන් ජලය ඇතුල් කළ විට x බටෙන් ජලය ඇතුල් කළ විට ගණී කාරකය නිතරම සම්පූර්ණයෙන් පිරිපවතී. හරි පුතේ එහෙනම් පිටු අංක 22 රෝම ඉලක්කම් 3 මධ්‍යසාර හරි බලන්න මධ්‍යසාර රැස්කිරීමේදී උෂ්ණත්වමානයේ පාඨාංකය සෙටිගෙන් අංශක 78ක පමණ අගයක පවත්වා ගැනීමට සිසුහු ක්‍රියා කළහ. ඊට හේතුව කුමක්දයි මධ්‍යසාරයේ සහ ජලයේ තාපාංක ඇසුරෙන් පැහැදිලි කර ලියන්න. මෙහෙම දෙයක් තියෙනවා. ඒක කීප දෙනෙක් ඉන්න සම්බන්ධ කරගන්න. මේක වෙලා තියෙන්නේ හරිද? පිටු අංක 22 ප්‍රශ්නාංක රෝම ඉලක්කම් 3 කොටස මධ්‍යසාර තාපාංකය කොච්චරද 78යි ජලයේ තාපාංක කොච්චරද 100යි. හරිද? උෂ්ණත්වමානයේ පාඨාංකයේ 78ක පවත්වා ගැනීම පිටවන වාෂ්පය 78ක තියාගත්තොත් අපිට හම්බෙන්නේ මධ්‍යසාර විතරයි. 78ට වඩා වැඩි වුණොත් අපිට හම්බෙන්නේ මධ්‍යසාර නෙමෙයි හම්බෙන්නේ ජල වාෂ්ප. එහෙනම් අපිට මධ්‍යසාරය විතරක් අවශ්‍ය ලබාගෙන අවශ්‍ය නම් මොකද එන්නේ? අපි උෂ්ණත්වමානයේ තියාගන්න පාඨාංක කොච්චරද එනම් 78 කියන්නේ එනම් මධ්‍යසාරයේ තාපාංකය පිටු අංක 22 රෝම ඉලක්කම් 3a මධ්‍යසාරයේ තාපාංකය සෙනෙහසුගේ 78 වන අතර ජලයේ තාපාංකය සෙල්සියාංශක 100 වේ. උෂ්ණත්වමානයේ පාඨාංකය සෙල්සියාංශක 78 පවත්වා ගැනීමෙන් පිටවන වාෂ්පයේ වැඩිපුර මධ්‍යසාර අඩංගු වේ. හරි පුතේ පිටු අංක 22 රෝම ඉලක්කම් 3 a උඩම් ප්‍රශ්න පිටුව 22 70 පවත්වා ගැනීමෙන් පිටවන වාෂ්පයේ වැඩිපුර මධ්‍යසාර අන්තර්ගත වේ. හරි යන් ඊට පස්සේ B කොටසට උෂ්ණත්වමානයේ පාඨාංකයේ සෙල්සියාංශක 78ක පමණ අගය පවත්වා ගැනීම සඳහා
ඇටෝමේ උපකරණයේ හැසිරිය යුතු අන්දම පැහැදිලි කරලා ලියන්න. උෂ්ණතමානයේ පාඨාංකයේ සෙල්සියස් 70ට වඩා පහළ බසින නැවත 1000ක මොකද වෙන්නේ? තියන්න. එතකොට මොකද වෙන්නේ? උෂ්ණතමානයේ පාඨාංකය දිහා බලන් ඉන්න. 70ට තියෙනවා 70ට වැඩිවොත් මොකද වෙන්නේ? 1000ක එළියට අදින්න. එතකොට මොකද වෙන්නේ? 78 එම තියෙනවා. එතකොට 70ට පහළ බහිනවා කියන්නේ 77 76 වල ආයි 1000ක යන්නේ තියන්න. එතකොට ආයි උෂ්ණත්වය මොකද වෙන්නේ? වැඩි වෙනවා. 1000ක යොමු කරන්න 1000ක එළියට ගන්න. ලිප ඒ කියන්නේ බල්ස 1000ක දාලා තියෙනකොට වැඩි වෙනවා නම් එළියට ගන්න. ආයි බල්ස 1000ක දාන්න. ලියන්න වෙනවා. උෂ්ණතමානයේ පාඨාංකය සෙල්සියස් 78ට වඩා පහළ බසින විට නැවත 1000ක යොමු කරන්න. නැවත 1000ක යොමු කරන්න. ඊට පස්සේ බලන්න C කොටස උෂ්ණත්වමානයේ බල්බය ප්ලාස්කුවේ පැති නලයේ සිදුර පිහිටි පැත්තේම රැඳවීමට හේතුව පැහැදිලි කර ලියන්න. හේතුව තමයි උෂ්ණත්වය සෙල්සියස් 78 පවත්වා ගැනීමට. වාෂ්පය සෙල්සියස් 78 පවත්වා ගැනීමට. හෝමි ඉලක්කම් 4 බලන්න. මධ්‍යසාර සහිත ප්ලාස්කුව ජලතාපයේ ගිල්වා රත් කරන්න. අන්න මධ්‍යසාරයක පුතේ මතක් වෙනවනේ ප්‍රභා සංශ්ලේෂණය. හරිද? ප්‍රභා සංශ්ලේෂණය තෝ කිව්වා. ප්‍රභා සංශ්ලේෂණය මොකද වෙලා තියෙන්නේ? මධ්‍යසාර අලංකුණාලේ ජලතාපයේ වහා රත් කරනවා. ඇයි? මධ්‍යසාර වහා ගිනි ගන්නා නිසා. එහෙනම් ගන්න පුළුවන් ජලතාපයේ ගිල්වා රත් වෙන හේතු සඳහන් කරලා ලියන්න මධ්‍යසාර වහා ගිනි ගන්නා සුළු නිසා. මධ්‍යසාර වහා ගිනි ගන්නා සුළු නිසා. මධ්‍යසාර වහා ගිනි ගන්නා සුළු නිසා. යම් පස්වෙනි ප්‍රශ්නෙට විද්‍යාව පරීක්ෂණයක් සඳහා සිසුන් ගෙන ලුණුකුඩු ස්වල්පයක් පන්තියේ බිම ඉහිරීමෙන් වැලි සමග මිශ්‍ර විය. වැලි සහ ලුණුකුඩු මිශ්‍රණයෙන් ලුණුකුඩු වෙන් කර ගැනීම පිණිස ඔවුන් අනුගමනය කළ හැකි ක්‍රියාපිළිවෙලක පිළිවෙත ලියන්න. හරිද? ඉස්සලාම ගන්න තියෙන්නේ වැලි ලුණුකුඩු හොඳට වතුරේ වුණා ගන්න තියෙන දී ගන්න තියෙන්නේ. ලියන්නේ නම් ලුණුකුඩු සහ වැලි ලුණුකුඩු සහ වැලි ජලයේ හොඳින් දිය කිරීම. ජලයේ හොඳින් දිය කිරීම. ඊට පස්සේ දෙවෙනි රූල මිශ්‍රණය පෙරා වැලි ඉන් ඉවත් කිරීම.
ඊට පස්සේ තියෙන්නේ පෙරණයෙන් ලද වාෂ්පය පෙරණය වාෂ්ප කර නැවත ලුණුකුරු ලබා ගැනීම හරි එහෙනම් පොඩ්ඩක් අහන්න කතාව ඉවර නෑ පන්තිය මෙතන මේ ප්‍රශ්න ටික මේ ඔක්කොම පාස් පේපර්ස් ටික මේ ටික ඔක්කොම කරන්න ගන්න හරිද මට මම මේකේ ලකුණු කිරීමක් කරන්නේ නැහැ දැන් ඔයා දිගටම ගෙදර නිසා ලබන සෙනසුරාදට කලින් ආයේ සිකුරාදා දිහා පන්තියක් තියෙයි ඒ වගේම ගෲප් එකට දායි ඔයාගේ නිබන්ධනයේ මිලදී ටියුට් එක ගන්න එක තේරෙනවද එතකොට ඒ ටියුට් බොහෝලා ටියුට් දෙකම එකපාරේ වන්න તો ලේසි ආයේ දෙපාරක් එන්න ඕනේ නැහැ එක ටියුට් එකක් නොමිලේ ගන්න පුළුවන් අනිත් ටියුට් එකට සල්ලි දීලා ගන්න පුළුවන් එතකොට එකපාරම ඉවරයි මොකද දැන් අද 24 වෙනිදා 24 ඒ නිසා ලබන සතිය පුළුවන් ටියුට් එක පටන් ගන්න ඊට පස්සේ ආයෙ පුළුවන් සති දෙකකින් පස්සේ ආයෙ ටියුට් එක පටන් ගන්න නිසා එකපාරම ඉවර ගන්න පුළුවන් ඒ නිසා මම ගෲප් එකට දැනුවත් කීම් කරන්න පේපර් ක්ලාස් තියෙන්නේ කවද්ද කියලා ඒක තමයි මම කිව්වේ සිරසුරාදට කලින් ආයෙ ප්‍රශ්න පත්‍ර පන්තියක් ඔයාලා ලෑස්ති කරලා තියෙනවා මොකද පේපර්ස් ටික කරන්න ඕන නිසා හරිද හරි ඒ නිසා වෙලාව හරියටම 6:10යි ඊළඟ 6:00ට පන්ති පටන් ගන්නකොට තව විනාඩි 5ක් විතර චුට්ටක් අහන කතාව පුතේ එහෙනම් ලෑස්ති කරලා තියෙන්නේ ඔයාලගේ පේපර් ක්ලාස් එක සහ මේ පන්තිය දෙකම එකට දවස් දෙකක් තුල පැවැත්වෙයි ඒ නිසා ඔයාලා මේ ටිකට සහභාගී වෙන්න ඒ වගේම විද්‍යා විෂය වගකීම සම්පූර්ණ බාර ගන්නවා අනිත් විෂයන් වල වගකීම් ටික ඔයාලා අදාළ සර්ලත් එක්ක කතා කරලා හරි ගස්ස ගන්න ඒ වගේමයි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ එළියට යන්න එපා මොනම හේතුවක් නිසාවත් අවස්ථාවයකට හැර හරිද නිකන් රස්ති අදු ගහන්න යන්න එපා ඒ වගේම ගෙදර ඉන්නවා නම් ගොඩක් වෙලාවට ගිය ඇතුළම රැඳෙන්න අධ්‍යාපන කටයුතු රැඳෙන්න මොකද ඔයාට විභාගය ඉතා තීරණාත්මකයි මොකද හේතුව දැන් ඔයාට තමයි ලොකු අවාසිය වෙලා තියෙන්නේ මොකද 10 වසරක් නැහැ 11 වසරක් නැහැ ඔයාට හරිද ලොකු අපහසුතාවයට පත් වෙලා තියෙන සජීව උගන්නන්න බැරි වීමත් එක්ක හරි ඒ නිසා ගෙදර රැඳෙන්න මට විෂය මට කරන්න පුළුවන් උපරිම මම ඔයාලට කරලා දෙන්න සෙදී පැහැදී ඉන්නවා පුළුවන් හැම වෙලාවෙම ඔයත් එක්ක මම ගණන් දුකන් ලෑස්තිලා ඉන්නවා හරි එහෙනම් අතර මම වැඩ කට්ටිය එක අවසන් කරනවා මොකද ඊළඟට 10 වසර පන්තිය හවස 6:00ට පටන් ගන්න තියෙන නිසා හරි එහෙනම් ඔයාලගේ යාළුවෝ දැනුවත් කියම කරන්න අපි ඔන්ලයින් ක්ලාස් එක පටන් ගත්තයි කියලා හරි එහෙනම් අද අපි අවසන් කරනවා සිළු දෙනාට සුවදායක දවසක් වේවා එහෙනම් අයබෝවන්